සුබ දවසක් කියලා පිළිගන්න. ඔයාලා හැම කෙනෙක්ම වෙනද වගේම අදත් මගේ YouTube channel එකට ඔන්න අද මම කතා කරන්න යන්නේ කොහොමද ලේසියෙන්ම audio library හරහා අපිට ඕන කරන free music track එක download කරගන්න කියලා. ඔයා මේ විදිහට YouTube content create කරන creator කෙනෙක් නම් ඔයා මේ විදිහට දන්නවා copyright claims කියන්නේ මොනවද කියලා. copyright claims අපේ YouTube channel එකේ content වලට වදින්නේ අපි අපේ content එක හදද්දී use කරන background music වගේ දේවල් වලට. එහෙනම් අපි අපේ YouTube content එක create කරද්දී copyright free music download කරලා use කරන්න වග බලා ගන්න ඕනේ. copyright free music download කරගන්න අපිට internet එක හරහා ගොඩක් website ගණනාවක් දීලා තියෙනවා. ඒ වලින් download කරගන්න music ඇත්තටම 100% copyright claims වදින්න නැතුව free use කරන්න පුළුවන්ද? පෙලක් වෙලාවට ඇත්තෙම නැහැ. මොන විදිහට අපි copyright free music download කරගත්තත් අපිට පෙලක් music track වලට copyright claims වදින්න තියෙන ඉඩකඩ වැඩි. ඒකින්ද අද මම කියා දෙනවා ඔයගොල්ලන්ට කොහොමද YouTube audio library හරහා copyright free music download කරගන්න කියලා. ඇත්තෙන්ම කියනවා නම් මේ copyright free music download කරද්දී YouTube audio library එක 100%ක් recommend කරන්න පුළුවන් claims වදින්නේ නැහැ කියන එකට. මොකද හේතුව ඒක maintain වෙන්නේ තනිකරම YouTube algorithm එක හරහා ඉඳලා. ඒ වගේම තමයි YouTube audio library කියන්නේ YouTube creators ලට තමන්ට ඕන කරන background music එක හරි sound effect එක හරි download කරගන්න පුළුවන් free music track තියෙන music library එකක් වගේ තැනක්. එහෙනම් අපි බලමු කොහොමද YouTube audio library එක හරහා අපිට ඕන කරන music track එක ලේසියෙන්ම download කරගන්න කියලා. ඒ ගැන කතා කරන්න කලින් තාමත් ඔයා මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් මේ දැන්න පල්ලෙහා තියෙන රතු පාට බටන් එක click කරලා bell icon එකත් click කරන්න. එතකොට ඔයාට පුළුවන් මේ වගේ වටින videos miss කරන්න නැතුව බලන්න. මෙතනදී ඔයා සුපුරුදු විදිහටම යන්න ඕනේ YouTube එකට ගියාට පස්සේ ඊට පස්සේ ඔයා යන්න ඕනේ YouTube Studio වලට. YouTube Studio වලට ගියාට පස්සේ ඔයාලට මේ අත පැත්තෙන් බලා ගන්න පුළුවන් වෙනවා dashboard content වගේම මෙන්න මේක scroll කරාට පස්සේ පල්ලෙහාට අන්තිමටම ඔයාලට බලා ගන්න පුළුවන් වෙන audio library. ඔයා යන්න ඕනේ මෙන්න මෙතන audio library කියන ටැබ් එකට. මම ඒක උඩ එකපාරක් ක්ලික් කරගන්නවා. එකපාරක් ක්ලික් කරගත්තට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට ඔයාව අරන් එනවා. මෙතන උඩින්ම තියෙන audio library කියලා. ඒ වගේම පල්ලෙහා music sound effects started කියලා ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. music යටදී අපිට music track ගොඩාක් අපිට මෙතන පල්ලෙහාට scroll කරාට පස්සේ බලා ගන්න පුළුවන් වෙනවා music track ගොඩාක් මෙතන දීලා තියෙනවා. ඊට පස්සේ ඒ වගේම තමයි ඔයාලට මෙතනදී පොඩි ෆිල්ටර් අයිකන් එකක් තියෙනවා. ෆිල්ටර් අයිකන් එක උඩ එකපාරක් ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට මෙතනදී ඕන කරන එක සර්ච් කරගන්න පුළුවන්. ඒ වගේම track title, artist name, duration වගේම ඔප්ෂන් කීපයක් යටතේ ඔයාලට මේක සර්ච් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතන attribution not required, attribution required කියලා පොඩි ඔප්ෂන් දෙකක් තියෙනවා. ඒ කියන්නේ ඔයා මෙතන attribution not required කියන යටතේ මේක ෆිල්ටර් කරගත්තොත් ඔයාලට මේ පැත්තෙන් බලා ගන්න පුළුවන් වෙනවා license type එක විදිහට the YouTube audio library license. You can use the audio track in any of your videos, including videos that you are monetize. ඒ කියන්නේ ඔයාලට මෙතනදී කිසිම අවශ්‍යතාවයක් නැහැ ඕගොල්ලන්ගේ music track එක use කරාට පස්සේ ඒ music එකේ අයිතිකාරයාගේ detail මෙතනින් සඳහන් කරන්න අවශ්‍යතාවයක් නැහැ. ඔයාලට කෙලින්ම මෙතනදී music track එක use කරන්න පුළුවන්. ඒ වගේම තමයි අපි මෙතනදී මේ ආපහු මෙතනට ආවට පස්සේ මෙතන තියෙනවා attribution required කියලා. attribution required වලට ආවට පස්සේ මෙන්න මේ විදිහට මෙතන license එක creative commons යටතේ වෙනස් වෙනවා අපිට බලා ගන්න පුළුවන් වෙනවා. මෙතනදී ඒගොල්ලෝ සඳහන් කරලා තියෙනවා මේ මෙතනදී ෆිල්ටර් වෙලා තියෙන මේ track වලට අනිවාර්යයෙන්ම එයාගේ සම්පූර්ණ details, license type එක, license වගේ දේවල් ඔක්කොම ටික update කරන්න ඕනේ කියලා. ඒ වගේම තමයි ඔයාලට තවදුරටත් පුළුවන් මෙතනදී track title කියලා මෙතනදී ඕනම title එකක් ගහලා මෙතනදී search කරගන්න. ඒ වගේම තමයි මෙතනදී mod යටතේ angry, bright, calm, dark, dramatic, funny, happy වගේ විදිහට ඔයාලට මෙතනදී ඕනම music track එකක් මෙතනදී search කරලා මෙන්න මෙතනදී ඕගලන්ට මේ විදිහට play කරලා බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම තමයි මෙතනදී ඕගලන්ට පුළුවන් ඕගොල්ලෝ free time එකක් අරගෙන මෙතන ඕන කරන කැමති music track එකක් හොයලා download කරන්න නැතුව මෙන්න මෙතනදී මේ star එක click කරොත් ඔයාලට පුළුවන් මෙන්න මේක මෙතන started කියන එකට add කරගන්න. මෙතනදී සම්පූර්ණයෙන්ම අපි මෙතනදී add කරන කැමති favorite music track එක මෙතන star button එක උඩ click කරොත් මෙතන started එකට add වෙනවා අපිට බලා ගන්න පුළුවන් වෙනවා. මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලෝ කැමති music track එකක් තෝරගෙන මෙන්න මෙතන තියෙන download කියන tab එක උඩ එකපාරක් click කරලා මේ විදිහට ඕගොල්ලන්ගේ PC එකට download කරගන්න. ලේසියෙන් මේ විදිහට ඕගොල්ලන්ට පුළුවන් download කරගන්න. ඒ වගේම තමයි මෙතනට අපිට මෙතනට ගියාට පස්සේ sound effect තියෙනවා.
සවුන්ඩ් ඉෆෙක්ට් වලට ගියාම අර විදිහටම අපිට සෑහෙන සවුන්ඩ් ඉෆෙක්ට් ප්‍රමාණයක් මෙතෙන්දී බලා ගන්න පුළුවන් වෙනවා. ඒකත් අර විදිහටම ඕගලන්ට ෆිල්ටර් එක යටතේ ට්‍රැක් ටයිටල් කැටගරි ඩියුරේෂන් වගේ දේවල් යූස් කරලා මෙතන ඩියුරේෂන් එක හදා ගන්න පුළුවන්. වගේ දේවල් යූස් කරලා ඔයාට ඕන කරන ඩියුරේෂන් එකෙන් කැමති සවුන්ඩ් ඉෆෙක්ට් එක මෙතනින් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් අර විදිහටම. මෙන්න මෙතන ඩවුන්ලෝඩ් එක උඩ ක්ලික් කරාම ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. එන්න ඒ විදිහට තමයි YouTube audio library කරා ඕගලන්ට ඕන කරන free music track එක download කරගන්නේ. මම මෙතනදී ඕගලන්ට recommend කරනවා අනිවාර්යයෙන්ම ඔයා මෙන්න මෙතනදී attribution not required කියන එක යටතේ click කරලා ඒක යටතේ තියෙන music track හරි sound effect හරි ඕන දෙයක් download කරගන්න කියලා. එන්න ඒ විදිහට ඕගලන්ට පුළුවන් YouTube එක content එකට ඕන කරන music track එක හරි sound effect එක හරි ඒ විදිහට audio library කරා ලේසියෙන්ම download කරගන්න. ඔයාලා මොකද හිතන්නේ අද වීඩියෝ එක ගැන? පල්ලෙහා තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම තමයි තාමත් ඔයා මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් මේ දෙන්න පල්ලෙහා තියෙන subscribe button එක click කරලා bell icon එකත් click කරලා අනිවාර්යයෙන්ම දිගටම මගේ මේ වගේ වීඩියෝත් එක්ක දිගටම රැඳිලා ඉන්න. එහෙනම් අදට ගිහින් එන්නම් හැම කෙනෙක්ටම ජය වේවා.